අයියෝ මට ඉස්කෝලේ යන්න බයයි. අද කොමඩු මල්ලි ඉස්කෝලේ යන පළවෙනි දවස. එයා ගොඩක් බය වෙලා. බය වෙන්න එපා පුතේ. ඉස්කෝලේ කියන්නේ ලස්සන යාළුවෝ හම්බ වෙන තැනක්. අපිත් එක්ක එන්න. ඉස්කෝලේ ගිහිල්ලා සෙල්ලම් කරමු. ඔයාට බය වෙන්න දෙයක් නැහැ. මට තවමත් ටිකක් බයයි. පළතුරු අක්කලා අයියලා කොමඩු බබාව ඉස්කෝලේ එක්කන් යන්න ඇවිල්ලා. අපි ඔයා එක්ක ඉන්නවා. එකතු වෙලා සෙල්ලම් කරමු. බයෙන් ආපු කොමඩු බබාට අන්තිමට ඒ දවස ලස්සනම දවසක් වුණා. ඉස්කෝලේ මෙච්චර ලස්සනද? දැන් මට බය නැහැ. මේක තමයි හොඳම දවස. ඉස්කෝලේ යන්න බය වෙන්න එපා. යාළුවෝ එක්ක හැමදේම ලස්සනයි. පුංචි ඔයාලත් අපේ පළතුරු යාළුවෝ වගේ හැමදාම එකමුතුව ඉන්න.